Shark 147. Yeah. Requesting backup. Respect Chubby. අංජු අයියේ මොකද වෙන්නේ? Beats good to see. Malaysia. Yeah. The unstoppable beast. Kelvis. ඇයි පටන්තරේ රස්තියාදු කරන්න එපා අරියාදු පාඩුවේ ඉන්න තමයි කැමතිම යාලු දාපන් කන්ද කාඩු වස විස ගාලා පොඩි මුල මෝරලා හැබැ වැඩ හාල් පාරු මම රස්තියාදු කරන්න එපා අරියාදු පාඩුවේ ඉන්න තමයි කැමතිම යාලු දාපන් කන්ද කාඩු වස විස ගාලා පොඩි මුල මෝරලා හැබැ වැඩ හාල් පාරු. ඇයි දෙන්නේ කරකෝලා උන්න සහ ලෝලා. ඇයි බර ලෝලා. මං මැරඩෝනා මලු අල්ලද්දි වටිනාකම දෙන්නේ පණුවට අතිරේක නළුවෝ කැපේ ප්‍රධාන නළුවට හංගන් ඉන්න වෙස්සන්තර වැහෙනව සරුදාට අල්ලන් ඉන්නේ ජීවිතේ ඔ වෙට්ටු දාලා මරුවට කොච්චර පාට තිබ්බත් අස අඳින්න මං කළු පාට මේ ඇස් වලින් ගලන්නේ කඳුළු දර බඩු ගාව රියල් එක ඉඳි මරසි චරිත හැලේ නඩු ගාව එකට තිබ්බ මනුස්සකම දෙකට දැම්ම ගරු නාම. ඒයි තනියම යාවේ ඉතින් තනියම යන්නේ පාඩුවේ ගේමක් ගහන්නේ නෑ කාටවත් ගරහන්නේ. සමහරු ගිනි තියලයි නිවන්නේ සමහරු ගිනි නිවලයි ගිනි තියන්නේ. සෙල්ලමේ උඩම කෙල්විස් නම තියන්නේ. අවසානයේ අවංකය තමයි දිනන්නේ. අත් උස්සලා අත් පුඩියක් දෙමු පැද්දිලා. අංක එකේ රේඩර් ගමේ වටේ ඇන්ඩිලා. කලයක් ලනු කෑවා වෙලා ගොන ඇන්දිලා. බිල් එකට පදම දිවේ තියන්නේ මැන්ඩිබා. කොළඹ කොල්ලෝ ලං කරගන්න ලොල්ලෝ. මාව හැපුවට මං හපන්න යන්නේ බල්ලොන්. වරෙන් අල්ලවන්න තියලා උඹව අතේ 78යි 48 අවදාන රතේ. වෙන්නේ මාරු දැක්කඩ තාරු. ආසේ පොල් පෙනදි මාරු. උඹලා ලදරු තාම අතදාරු. මං බලන් ඉන්නේ ගන්න තමයි වාඩු. වෙන්නේ මාරු දැක්කඩ තාරු. අහසේ පොල් පෙනදි මාරු. උඹලා ලදරු තාම අතදාරු. මං බලන් ඉන්නේ ගන්න තමයි වාඩු. මේ සෙල්ලමෙන් ගෙවන්නේ පඩි නෑ මට පාඩු. කාටවත් බෑ පුරවන්න මගේ පුර පාඩු. ඇහුවා කතන්දර මර අවනාඩු. මේ භාෂාවේ නෑ මට කතන්දර චාටු. කියන දෙයක් කෙලින් කිව්වා වදිනවා නම් වහත් දිව්වා. සෙල්ලම් නෑ ගැස්සෙද්දි කොකා අරේ බායි කිව්වා. ගහන්න කලින් මේ බඩු කුඩු වෙන්න වදින වායි කිව්වා. ගහන්න අත ඉස්සුවා විතරයි රිදෙන වායි කිව්වා. නය අර නීතෙරියද ඇයි ඔච්චර පැලියාව? අපෙන් කාලා අපෙන් බීලා අපිටම ඇරියද? සෝන නිදා ගන්න අපිට උඹ මොන කැරියද? දැන් අහන්න එපා මගෙන් කෝ උඹේ හැදියාව.